එන්නකෝ අපේ පුතා ඉදිරිපත් වුණ ලස්සන නැටුමක් පෙන්නන්න. ඉතින් මේ නැටුම මේ විදිහට ලස්සනට පුරුදු කරපු ආදරණීය ජීවරාණි ගුරුතුමියටත්, ඒ වගේම නැටුම පුරුදු කරපු ඒ පුතාටත්, සහයෝගය දුන්න සියලුම දෙමව්පියන්ටත් බොහොම ස්තුතිවන්ත වෙනවා. ඉතින් බලන්නකෝ නැටුම කොච්චර ලස්සනද කියලා දැක්කම ආසයි. ඉතින් ඉගෙනීම වගේම මේ වගේ වේදිකාවක බය නැතුව ජීවිතේට මුහුණ දෙන ඒවත් ඕන කියන එක තමයි මගේ නම් විශ්වාසය. ඔයාලගේ කොහොමද? ඉතින් අපි නැටුම බලමු. වැඩි කතා මොකටද නේද? එන්නකෝ නැටුම පෙන්නන්න. ලස්සනයි හැබැයි. තොපිට හරිම වාසියක් නට නටා වරෙව් යකෝ, තොපිට හරිම වාසියක් නට නටා වරෙව්. වැඩේ අමාරුත් නැති තෑගි ටිකත් අපි අතේ. වැඩේ අමාරුත් නැති තෑගි ටිකත් අපි අතේ. රත්තරනින් ගෙවන්නේ හිරු දෙවියොයි කියන්නේ. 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 මෙන්න මෙහෙ වරෙව් කොල්ලනේ නට නටා වරෙව්. මෙන්න මෙහෙ වරෙව් කොල්ලනේ නට නටා වරෙව්. තොපිට හරිම වාසියක් නට නටා වරෙව් යකෝ. තොපිට හරිම වාසියක් නට නටා වරෙව්. අනික වරෙව් කොල්ලනේ මෙන්න මෙහෙ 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 වරෙව්. තාත්තේ තාත්තේ මෙන්න අපි ඇවිල්ලා කියන්නත් ඉස්සෙල්ලා මෙන්න අපි ඇවිල්ලා. වැඩේ පහසුයි කිව්වා, හරියට හැදෙනවා කිව්වා, ගජා වැඩක් නෑ එක. නඩවල්ලා නඩවල්ලා. රත්තරනුත් දෙනවලු බල මහත් මුදවනවලු. මේ ඉන්නේ හිරු දෙයියෝ. ඒකට ඔහු කැප වෙනවලු. උන්වහන්සේ කියා ඉන්නේ එකම දෙයක් කරලා දෙන්න. එතුමා හරක් රෑ ගත්තු හොරා හොයලා දෙන්න. සාදු සාදු කියල්ලා ප්‍රීති ഘോഷ කරල්ලා. සාදු සාදු කියල්ලා ප්‍රීති ഘോഷ කරල්ලා. හිරු දෙවිඳුගේ ගොපල්ලෝ හන්ද උඩින් වරෙල්ලා. හිරු දෙවිඳුගේ ගොපල්ලෝ හන්ද යටින් වරෙල්ලා. හිරු දෙවිඳුගේ හරක් ගත්තු හරක් හොරා හොයල්ලා. හිරු දෙවිඳුගේ හරක් ගත්තු හරක් හොරා සොයල්ලා. ලෝකෙ වටේ ගොහිල්ලා හරක් හොරා සොයල්ලා. ලෝකෙ වටේ ගොහිල්ලා හරක් හොරා සොයල්ලා. හිරු දෙවිඳුගේ හරක් ගත්තු හරක් හොරා සොයල්ලා. හිරු දෙවිඳුගේ හරක් ගත්තු හරක් හොරා සොයල්ලා. වනාන්තරේ සොයාපියෝ කල්අරඹේ සොයාපියෝ. වනාන්තරේ සොයාපියෝ කල්අරඹේ සොයාපියෝ. මරු කසරේ සොයාපියෝ මිනිස් වාසි සොයාපියෝ. මරු කසරේ සොයාපියෝ මිනිස් වාසි සොයාපියෝ. අඳු මුදුනේ ගම් ඉවුරේ වනාන්තරේ සොයාපියෝ. අඳු මුදුනේ ගම් ඉවුරේ වනාන්තරේ සොයාපියෝ. හිරු දෙවිඳුගේ ගොපල්ලෝ අපි අප්ට දෙවියෝ බලාපියෝ. හිරු දෙවිඳුගේ ගොපල්ලෝ අපි අපට දෙවියෝ බලාපියෝ. රන් අබරණ පැළඳගත්ත මහ පොළොවේ රන් වපුරන. රන් අබරණ පැළඳගත්ත මහ පොළොවේ රන් වපුරන. හිරු දෙවියෝ බලාපියෝ. හිරු දෙවියෝ බලාපියෝ. හරක් හොරා සොයා ගන්න සියලු දෙවියෝ පිහිට වේයෝ. හරක් හොරා සොයා ගන්න සියලු දෙවියෝ පිහිට වේයෝ. බඹුනි බඹලොව සිටින දෙවියනි තිලෝ පාලන මාත් මගේ කොල්ලන යදින මේ ඇදුම අසාල නොමැන. බලා ඔබේ දිවැසින හිරු දෙවිඳුගේ වාරණ හොරා ගිය ගවයින සොයා දෙනු මැන. හැකි දිගසින. අප ගමන කෙටි වේවා, මහන්සිය අඩු වේවා, ලෝ සියලු දේවා හරක් සෙව්මට පිහිට වේවා.